we have started as an object linking and embedding. So basically this lesson, right? Okay, under that api katha karanne meke yatate object linking and embedding yatate api katha karanne nodes nan nodes walata liya ganna puluwan puthe nodes man avasaanayata ewanna mulim nodes ewwat ogolo liya ganne ne hani ekai hari etakota object linking and embedding yatate api katha karanne web pituwakata monahari vastu sambandhaka සහ අන්තර්ගත යෙදීමේ මූලධර්ම කියලා මෙතන කියන්නේ ඒක ඒ විදිහට ගණන් ගන්න නම් ඕනේ නැහැ මම මේ සිංහල එකක් දාලා තියෙනවා හැබැයි අපි ඉංග්‍රීසි වලින් ඒක අදාළ වචනේ කතා කරමු links and embedding ඔය දෙකේ වෙනසක් තියෙනවා මූලිකව links පාවිච්චි කරන්නේ ඇයි embedding පාවිච්චි කරන්නේ ඇයි කියලා links පාවිච්චි කරන්නේ ඇයි embedding පාවිච්චි කරන්නේ ඇයි කියන එක අපි මුලින්ම දැනගන්න ඕන ඉතින් අපි web page එකට ගියාම මේ වගේ वेब पेज गया वेब पेज के तीयन मे वगे देवल मेतन तीन मे पड़ी अनीमेशन पेन कनेक्टो अत उड़ पल्लाटकर पड़ी अनीमेशन इतना मेक वेब पेज गिया पेन वेन वी एक्सेस द वेब पेज वी कैन सी दट इन द वेब पेज इट से पेज एक्सेस करना मेतन वेब पेज के पेन अभी इकनवा एम्बेडिंग कर पेज හරි ඊළඟට link in කියලා කියන්නේ අපි මොකක් හරි link එකක් click කරන්න ඕන මේ වගේ මේ තියෙන support ඊළඟට මෙතන තියෙනවා මොන හරි linkedin wordpress facebook මෙතන chat ඒ වගේ මේ resource එක active කරන්න නැත්නම් අපි මේ web page එකට සම්බන්ධ වුණ resource එක active කරන්න අපිට තියෙනවා link එකක් ඒ කියන්නේ මොන හරි දෙයක් උඩ අපි click කරන්න නැත්නම් mouse එක ඒක උඩට අරන් යන්න නැත්නම් ටයිම් අවුට් එකක් හරි තියෙන අඩුගානේ විනාඩියකට පස්සේ විනාඩි 5කට පස්සේ ඒ කියන්නේ ඒක ටයිම් ට්‍රිගර්ඩ් හෝ යූසර් ට්‍රිගර්ඩ් වෙන්න පුළුවන් ටයිම් ට්‍රිගර්ඩ් වෙන්න පුළුවන් ඒ වගේ දෙයක් තමයි අපි කියන්නේ link එකක් කියලා ටයිම් එක අනුව ඇක්ටිවේට් වෙන්නත් පුළුවන් යූසර්ගේ ඇක්ෂන් එකක් අනුව ඇක්ටිවේට් වෙන්නත් පුළුවන් ඒවා තමයි අපි links කියලා කියන්නේ embedding කියලා කියන්නේ මේ image එකම මේ page එකේ තියෙනවා නම් අපි ඒකට කියනවා embedding කියලා හරි එතකොට embedding linking ඔය දෙක තමයි මූලික වෙනස page එක තියෙන. link එකක් අපිට link වෙන්න පුළුවන් images embed වෙන්න පුළුවන්. ඕවා තමයි අපේ page එක තියෙන මූලික විදි වෙන resource එකක්. වෙන page එකක් වෙන්න පුළුවන්, වෙන image එකක් වෙන්න පුළුවන්, වෙන video එකක් වෙන්න පුළුවන් අපේ page එකට අතුලත් කරගන්න. හරි අපි මේව දැන් එකින් එක බලමු. right. so links are pointing to the resources. you can see links are pointing to the resources after triggering the link. එන link එක activate කරාම trigger කරනවා කියන්නේ activate කරාම ඒක මොකක් හරි resource එකක් කරා අපි වරන් යනවා so it will direct us to a resource embedded context is displayed or available in the page itself when we can access without any other trigger හරි ඒ කියන්නේ උදාහරණයක් විදිහට embedding කියලා කියන්නේ embed වලදී එහෙම මොනවත් කරන්න ඕනේ නැහැ පිටුවට යනකොටම මේ පිටුවෙම ඒ image එකක් වගේ දෙයක් තියෙනවා උදාහරණයක් විදිහට image google page එකේ තියෙන google කියන image right මොන වගේ ඒවද link කරන්න පුළුවන් link කරන්න පුළුවන් ඕනම ජාති ෆයිල් එකක් any type of file or folder or html script emails ඔය ඕන එකක් link කරන්න පුළුවන් embed කරන්න පුළුවන් ඒවා සීමා සහිතයි embed කරන්න පුළුවන් music පුළුවන් ඒ කියන්නේ පිටුව load වෙනකොටම play වෙන්න music දාන්න පුළුවන් images videos pdf වගේ දේවල් දාන්න පුළුවන් any other resources which can be rendered in the browser can browse එකට පෙන්වන්න පුළුවන් විදිහේ තව resource එකක් තමයි දාන්න පුළුවන්. ඉතින් ඔයවා තමයි linking embedding කියලා කියන්නේ. right. so the first thing is hyperlinks. under that we will be learning three kind of links. internal, external and page links, bookmarks. today අපි මේ ටික කතා කරමු කොහොමද internal link එකක් දාන්නේ කොහොමද external link එකක් දාන්නේ in page link එකක් දාන්නේ කොහොමද කියලා. so please write down the heading object linking and embedding then write down this context object linking and embedding kila liyala me moolika tika liya ganna ita passe mama vistara karanna embedding and linking so ehema wenama tikin wala penama hama ekakama resources t
තියනකන් බැලුවම අපිට ක්‍රම දෙකක් තියෙනවා. So there are two methods to link resources. Resources link කරන ක්‍රම දෙකක් තියෙනවා. First method is called absolute referencing. Absolute referencing කියන්නේ හරියටම තියෙන තැන අපි දෙන එක. C drive එකේ Windows වල web වල වගේ අපිට හරියම පාත්තක දෙන්න පුළුවන්. But that is depreciated. ඒක එච්චර පාවිච්චි කරන්නේ නැහැ. හේතුව අපිට absolute referencing එකක් දුන්නොත් web එකක් වෙන තැනකට move වෙද්දී නැත්නම් අපිට server එකකට දාද්දී Linux server එකක් හෝ Windows server එකක් ඒ වගේම එකකට move වෙද්දී අපිට සරින් සරේට code එක වෙනස් කරන්න වෙනවා. මොකද absolute referencing ඒ අදාළ computer එකට විතරයි වැඩ කරන්නේ. ඊළඟට වෙන computer එකකට යනවනම් ඒ resources ටික ඒ computer එකෙත් ඒ තැන්වලම තියනවා. මේක ඉස්සලම බලමු කොහොමද කියලා. ඉතින් මූලිකව මම පටන් ගන්නම් first I'll start with internal links like inside page same page right same page means bookmark right the first thing palaweni quality yagan pulum bookmarks kila kiyanne links within the same page ekama page ekak athule thiyena links tama bookmarks kire links within the same page ඒක තමයි bookmark කියලා කියන්නේ. අපි බලමු කොහොමද මේ bookmark එකක් හදන්නේ. A කියන tag එක තමයි අපි පාවිච්චි කරන්නේ anchor tag එක. ඒ වගේම අපි පාවිච්චි කරනවා href කියන attribute එක සහ name කියන attribute එක. එතකොට name කියන attribute එකෙන් තමයි අපි bookmark එකක් නම් කරන්නේ. href කියන එකෙන් තමයි අපි link කරන්නේ. right කොහොමද නම් කරන්නේ? නම් කරන්නේ name කියන එකෙන්. href කියන එකෙන් තමයි link කරන්නේ. තව ක්‍රමයක් තියෙනවා. ID එකෙන් නම් කරලා href එකෙන් link කරන්න පුළුවන්. හරි. ලියා ගන්න මෙතනටම bookmarks tag එක anchor එක we use name attribute or ID attribute to identify the bookmark and identify the bookmark and href attribute to link it href attribute to link it when page is lengthy we need to use bookmarks when page is lengthy we need to use bookmarks මේ කොටස ලියලා ඊට පස්සේ අපි ප්‍රැක්ටිකල් එක කරලා බලමු මේ පල්ලෙහා තියෙන එක්සැම්පල් එක ලියා ගන්න පල්ලෙහා තියෙන එක්සැම්පල් එක ලියා ගන්නකොට හැබැයි පොඩි දෙයක් තියෙනවා මේ තියෙන ඔක්කොම ටෙක්ස්ට් ලියන්න එපා ඒ වෙනුවට නිකන් ඉරිකැලි ටිකක් මෙහෙම දා ගන්න අවශ්‍ය මේ ටැග්ස් ටික මේ තියෙන name කියන එක ඕන href කියන එක ඕන ඒ ටික අරෙන්න මේ මැද්ද තියෙන ඒවා නිකන් lengthy page කියලා දා ගන්න මෙහෙම කොටුවක් දාලා lengthy page කියලා දාලා තියෙන එහෙම දැම්මම ඇති. Right. So let's create lengthier page. දිග page එකක් අපි හදාගමු. දිග page එකක් හදා ගන්න ඕන හින්දා මම word ම පාවිච්චි කරනවා. word වලින්ම පුළුවන් අපිට ඒක කරගන්න. File new ගිහිල්ලා මම කියනවා අලුත් file එකක් අරගෙන equal array end equal rand then 10,10 වගේ දාන්න. එතකොට 10 paragraph 10,20 වගේ දාන්න. එතකොට මේ විදිහට අපිට paragraph ගොඩක් තියෙන පිටු පහක් විතර එකක් ගන්න පුළුවන්. 10,20. හරි. equal rand 10,20 කියලා enter කරන්න word වල. එතකොට ඉක්මනට type කර ගන්න පුළුවන් නැත්නම් අර දිග එකක් type කරන්න ගියාම ඒක පාර අමාරුයි. ඒක තමයි මම එහෙම කරත්තේ. equal array end 10,20 හරි එහෙම අරගෙන ඉවර වෙලා equal rand 10,20 කියලා අරගෙන ඉවර වෙලා ඒ එන එකට මම පොඩි වැඩක් කර ගන්න ඕන ඒ තමයි මේ හැම එකටම මම paragraph opening closing දා ගන්නවා මෙතනින් තමයි paragraph එක open වෙන්නේ here you need to close the paragraph opening and closing places දා ගන්න paragraph closing paragraph opening paragraph closing paragraph opening
opening closing තියෙනවා මේක copy කරගන්න ලේසි opening closing opening closing अंतिम क्लोजिंग का अरे ये तो टाइप कर देना राइट आई हैव टाइप्ड एवरीथिंग එතකොට ඒ ටික ටයිප් කරගත්තම අපිට ලෙන්තිය පැරග්‍රාෆ් එකක් ඒ ටික හම්බ වෙනවා ඊට පස්සේ මම මේක කොපි පේස්ට් කරන්න යන්නේ කොපි කරා ඊළඟ මගේ බ්‍රැකට්ස් එඩිට් එකට ගිහිල්ලා ब्रैकेट्स एडिट के मामा अलग फाइल लेकर आता है ना फाइल न्यू देन आई नीड एचटीएमएल बेसिक्स एचटीएमएल ओपन एचटीएमएल क्लोज हेड ओपन हेड क्लोज बॉडी ओपन body clause title open title clause hello world hello links කියලා දාන්න. ඊට පස්සේ මෙතන අර paragraph එක paste කර ගන්නවා. some lengthy paragraphs copy paste from word save it then save කර ගන්න. save කරනකොට මම save කරනවා මේකේ my length page dot html desktop my length page dot html desktop save කරා gear desktop එකට file එක open කරගත්තා අපි ඔන්න දිග page එකක් දැන් ඇවිල්ලා තියෙනවා It has a lot of paragraphs. ඊට පස්සේ අපි bookmark කරන්න ඕන එක මුලින් දාන්න ඕන මම මෙතන දාන්න bookmark එක. මම දාන්නකො මේක මුල කියලා name equal top. කොහොමද දැම්මම ඇති. මුකුත් දාන්න ඕනේ නැහැ ඒකේ heading එකක් දානවා නම් දාන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. heading එකක් මෙහෙම දැම්මොත් ඒක පෙන්නන්නේ සාමාන්‍ය text එකක් විදියට විතරයි නේද? heading එක. එහෙම නොදා හිටියොත් මුකුත් පෙන්නන්නේ නැහැ. equal hash top ඒ කියන්නේ මේ page එකේ තියෙන top එකට යන්නේ ඊට පස්සේ මට දාන්න පුළුවන් move top කියලා link එකක් br එකකින් අපි ඒක ඊළඟ line එකට යමු move to middle move to bottom then top meet bottom ये नाम तो देखने बालन bottom हरी meet हरी top हरी save कराना अभी तो पुलवा में पेज के mailing सुधर क्लिक कर ला top क्या नोंडर middle में दर bottom या टक ये देखिए यार इतने लग mailing सुन दागा ना पुलवा में ये time वाली तो मुझे आप हो उधर टा पल्ला डे आना पुलवा मैंने लिखे टक में तो ना फॉर्म ये ठीक है मुझे दागा ना අවසානයේ කොහේ ඉදිරියට යනවාද සේව් කරමු රිෆ්‍රෙෂ් හරි මේ තියෙන ටොප් මිඩල් දැන් මිඩල් එකට එන බොටම් එකට යන්න පුළුවන් ටොප් එකෙන් ටොප් එකට යන්න පුළුවන් මිඩල් එකෙන් මැද්දට එන්න පුළුවන් ටොප් එකෙන් ආයෙ ටොප් එකට බොටම් එකෙන් බොටම් එකට ඔය විදිහට අපිට මූව් වෙන්න
හරි මේක හදමු බලන්න උඩ ටික බලා ගන්න උඩ ටික බලාගෙන යට ඒවත් ඒ වගේම තමයි ටොප් එකෙන් තමයි ලින්ක් එකේ මාක් එක දාන්නේ සෝරි ලින්ක් එකේ ලොකේෂන් එක දාන්න ඊළඟට hash top meet bottom extract extract ඇතුලේ දෙන hash top meet bottom වලින් තමයි බුක් මාක් කරන්නේ right ඔය Wikipedia වගේ දිග pages වල මේ වගේ බුක් මාක්ස් එනවා මොකද page එකේ උඩට පල්ලයට යනවා ඔයාලගේ href නෙමෙයි අපි අරක දෙන්නේ a name හරි මෙතන එන්න ඕනේ a name නමක් දෙන්න එහෙම මේ a href නෙමෙයි a name a href කිව්වොත් link එකක් වෙනවා a name කියලා තමයි ඒක දෙන්න ඕනේ a name හරි a name එකට link එක තමයි මේ දෙන්නේ මේ තියෙන්නේ ඕහෝ a එක link එක ඒක වෙනස් කරන්න එපා මේ name එකට link එක තමයි මේ තියෙන්නේ හරිද පැහැදිලිව තේරුම් ගන්න ඊට පස්සේ මෙතන ඉන්න ඕන මේ මැද්දේ ඉන්න ඕන ආය ඒ නේම් එක මිඩ් එකට කොහොන් දාන්න එතන ඒ නේම් එක පැරග්‍රාෆ් එකට කලින් වගේ පැරග්‍රාෆ් එකට කලින් දාන්න ඒ නේම් ස්පේස් නේම් ඉක්වල් ඒක මිඩ් නේ මැදනේ තියෙන්නේ මිඩ් ඒ නේම් ඉක්වල් මිඩ් ඒක ක්ලෝසින් ටැග් එකක් දාගන්න ඔතන මේක මොකුත් ලියන්න ඕන නැහැ ක්ලෝසින් ටැග් එක වැඩිපුර කැලලක් තියෙනවා හරි ඒක තමයි එතකොට මේ තමයි නේම් එක මේ නේම් එකට ලින්ක් එක තමයි මේක එතකොට මෙතන ක්ලික් කරාම තමයි මෙතනට එන්නේ ඊට පස්සේ මේ බොටම් එකට තියෙන්න ඕනේ මෙතනටත් දාන්න නේම් ඉක්වල් බොටම් name equal bottom අනිත් එක බලා ගන්න name equal bottom එතකොට a name n a m e name equal bottom n a m e name හරි එතකොට ඒක close කරන්න හරි දැන් උඩ ඉඳන් පල්ලහැට ඒවට එන්න තියෙනවා ඒ කියන්නේ මේ link එක තමයි මේකෙන් තමයි මෙතනට link එක හරි ඒ කියන්නේ උඩ ඉන්න කෙනෙකුට මැද්දට එන්න පුළුවන් පල්ලහැට එන්න පුළුවන් හරි උඩින් ඉන්න කෙනෙකුට දැන් උඩින් ඉන්න කෙනෙක් උඩින් ක්ලික් කරලා බොටම් ක්ලික් කරාම ඔය බොටම් ක්ලික් කරලා බලන්න සේව් කරලා නෑ එතකොට යන්නේ නෑනේ නේම් ඉක්වල් බොටම් බලන්න ආයි රිෆ්‍රෙෂ් කරලා බලන්න හරි ඔය යන්නේ නේම් ඉක්වල් බොටම් එතකොට අතන මිඩ් දැම්මම මිඩ් යනවා හරි දැන් උඩින් ඉන්න කෙනෙකුට එන්න පුළුවන් හැබැයි පල්ලෙහා ඉන්න කෙනෙකුට උඩට යන්න බෑනේ ඒ හින්දා මොකද කරන්නේ මේ ලින්ක් ටික ආය ලින්ක් ටිකත් පල්ලෙහාට දා ගන්න ඕන මේ ලින්ක් තුන ලින්ක් තුනෙන් දෙකක් තිබ්බනම් ඇති ඉතින් টপ එක කොහොම টপ නේ ඉන්නේ টপ තු ඔක්කොම නෙවෙයි මේ තුන ගන්න මැද ඉන්න කෙනෙකුට යන්න ඕන කොහෙටද කියලා නේද හිතලා බලන්න මැද ඉන්න කෙනෙකුට යන්න ඕන වෙන්නේ টপ එකටයි බොටම් එකටයි නේද ආයෙ දෙක ගන්න මැද මැදට දාන්න ඕන එන්ටර් කරලා මැද ඉන්න කෙනෙකුට টপ යන්න ඕන වෙනවා බොටම් යන්න ඕන වෙනවා හරි දැන් සේව් කරන්න දැන් මේ දේවල් ලින්ක්ස් ටික දෙනවා උඩම ඉන්න කෙනෙකුට මූ টপ ඕනෙත් නෑ උඩම ඉන්න කෙනාගේ টপ එක අයින් කරත් කමක් නෑ ආයි කයින් කරත් කමක් නෑ මම දැම්මා ඉතින් අම්මැලි කමට හරිම දේ ඔක දාන්න ඕනේ නෑ මොකද මිඩ් එකට ඕන දැන් බලන්න මු තුනටම දිනනවා මූ බොටම් මේ ඕන තැනකට යන්න පුළුවන් බොටම් ඉන්න කෙනාට টপ යන්න පුළුවන් මිඩ් යන්න පුළුවන් හරි ඔය ඔය තියෙන ඔක තමයි අපි බුක් මාගින් කියලා කියන්නේ. දැන් පැහැදිලිද? දැන් ඔය වගේ කාට හරි ගැටලුව තියෙනවා නම් ෂෙයා කරන්න. එතකොට මට උදව් කරන්න පුළුවන්. මම දැන් ඩිහාන් දැක්කා, නදුන් දැක්කා, මනුද. මනුද හරිද මනුද? කළ බැලුවද? කොහොම බලන්න টপ එක, බොටම් එක ක්ලික් කරන්න මනුද? යනෝනේ හොඳයි. ආයෙ හැබැයි ස්ක්‍රෝල් කරලා උඩට යනවා නේද මනුද? එතකොට බොටම් එකේ තර ලින්ක් එක දාමු අපි. කොඩ් එක පෙන්න.
කොපි පේස්ට් කරන්න විතරනේ තියෙන්නේ ඒක ලොකු දෙයක් නෑ හරි ඔයාගේ ඔය උඩටම යන්න උඩම ඉඳන් ඔය යන්න පුළුවන් හරි මේ ලින්ක් ටික කොපි කරලා නෑ ඒ නේම් ඕනේ නේම් ඕනේ නේම් කොපි කරන්න එපා ඒතකොට කන්ෆියුස් වෙනවනේ යන්න ඕනද ලින්ක් ටික විතරයි ආ ලින්ක් තුන ඒ තුන ලින්ක් තුන ලින්ක් තුන තේරුම් ගන්න බුක්මාක් තුනේ ලින්ක් තුනේ හරි ඒ තුන හරි ඒක කොපි කරලා මැද්දටත් දාන්න මැද්දෙකට යන්න මිඩ් එකට මිඩ් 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 එකට දාලා නේද නදු ඔය දින මිඩ් එක හරි මිඩ් එක ඔය තියෙන්නේ මම දැක්කා මිඩ් එකක් තියෙනවා දැන් මට පේනවනේ බලලා යන්නේ නේ ඔය තියෙන්නේ නේම් ඉක්වල් මිඩ් කියලා එතනට දාගන්න ඊළඟට ඒකම කොපි කරලා පල්ල ඒකම හරිනේ කොපි කරලා නැද්ද පල්ලට යන්න පල්ලට ගිහිල්ලා බොටම් එකටත් ඒක පේස්ට් කරගන්න දැන් හොඳයි මනුද වැඩ කරලා තියෙනවා හොම්වර්ක් හරි අනිවාර්යෙන් හොම්වර්ක් කරන්න ඕන මනුද නැත්නම් ඔයාට මිස් වෙනවා ටිකක් කල් කරන්න නැතුව හිටපු හැටි සේව් කරන්න හරි සේව් කරන්න හරි දැන් වැඩි වැඩ කරන්න දැන් ක්ලික් කරලා බලන්න උඩින් පල්ලෙන් පල්ලෑට පල්ලෑයින් උඩට එන්න යන්න යට ඉඳන් টপ චෙක් කරාම රිටර්න් යනවා යනවනේ හරි කො අපේ ජවිරු වාතිය ජවිරු හරිනේ හරි වාතිය හරි නේද හරි ගාන ඕකේ හරි එතන ස්ට්‍රෝලින් පාට් එක වෙනවා හොඳයි දැන් කට්ටිම කරානේ අපි දැන් බලමු ඔය ඇත්තටම ඉන්ටර්නල් ලින්ක්ස් වැදගත් වෙන්නේ අපිට පේජ් එක උඩ නැවිගේට් කරන්න ඕන නම් උදාහරණයක් විදියට විකිපීඩියා වගේ එකක් ගත්තම ගොඩාක් දිග ආටිකල් එකක් තියෙද්දී අපිට සිද්ධ වෙනවා ඒ පේජ් එකේ උඩ පල්ලෙහා යන්න देवगे वेलावट हम विशुद्धमा हिस्ट्री क्लिक करा मैं हिस्ट्री की ऐसा तेरना ध्यान हिस्टोरिकल पास्ट इतने आर्कियोलॉजिकल रिमेन्स एंड फीचर्स इतने अब मे क्या उल्टे टॉक्टर कखने एक तिब्बना नियम है साइट प्लान तो साइट प्लान इकट्ठे තේරුණාද මේක පාවිච්චි කරන්න හැටි? ඔව්. විකිපීඩියා වල හැබැයි උඩට යන එකක් දාලා නැහැ. ඊට නම් ඒක දැම්ම නම් හොඳයි නේද? විකිපීඩියා වල උඩට යන එකකුත් දැන් පල්ලහැට එන්න පුළුවන්. අපේ උඩට ආයේ ස්ක්‍රෝල් කරගෙන යන්න. C also එහෙම යන්න පුළුවන්. උඩටත් යන එකක් තිබ්බනම් නියමයි. හැම එකකම টপ එකක් තිබ්බනම් වටිනවා. ඒක දාලා නැහැ ඒගොල්ලෝ. ඉතින් ඕගොල්ලන් හිතන්න පුළුවන් මේ වගේ ඒවත් ඇඩ් කරා නම් page එක තවත් සාර්ථකයි. මොකද ආපහු උඩට යන ස්ක්‍රෝල් කරන්න වෙන්නේ නැත්නම් मेन मेनू क्या पड़ी बटन दुनिया मटन हर इतकोट सी गिरी पार्ट हर दरुना बुक मार्क्स भावित बलम विथिन पेज पेज कोहमद लिंक दी पिटू लिंक दी कोहमद हर पिटू लिंक दी कोहमद पिटू लिंक दिना මේ වගේම තමයි හැබැයි අපිට පිටු කීපයක් තියෙනවා නම් ඔන්න වටිනවා අපි පිටු කීපයක් හදාගමු මම මේකම සේව් කරන්නම් එකක් මම සේව් කරනවා bg color එක background color එක green වගේ දාලා මේක සේව් කරනවා ඒ ෆයිල් සේව් as ගිහිල්ලා ඒකේ background color එක මේක 2 කියලා මම දාන්න නැත්නම් m2.html एक मंदा ना बैकग्राउंड का एक ब्लू स्काई ब्लू ඊළඟට තුන්වෙනි එක ඒකේ බෑග්ග්‍රවුන්ඩ් කලර් එක දානවා yellow m3 කියලා දාලා එක yellow දාන්න හරි ඔය විදිහට pages තුනක් හදා ගන්න pages තුනක් විදියට save කරගන්න දැන් පිටු තුනක් තියෙනවා හරි ඔය විදියට save as කරගන්න ඉස්සලා
දැන් ඔය ටික හදලා ඉවරයි නම් ඕන්න අපි එක්ස්ටර්නල් ලින්ක් දාන්න යන්නේ මේ තුනම මම සේව් කරේ ඩෙස්ක්ටොප් එකේ. අනේ ඒක තමයි මෙතනදී වැදගත් වෙන්නේ මේ තියෙන ෆයිල්ස් තුනම තියෙනවා. M2 තියෙනවා ABCD ගමු කමන්නේ. ABCD තියෙනවා M2 තියෙනවා M3 තියෙනවා. තුනම තියෙන්නේ ඩෙස්ක්ටොප් එකේ. හරි. මොකද මේක දැන් මම ඉස්සලම කරන්න යන්නේ රිලේටිව් රෙෆරන්සින් දෙන්න. ඇබ්සලියුට් රෙෆරන්සින් දෙනවා නම් ඉතින් කෙලින්ම මේක ඕපන් කරන්න. ඕපන් කරාට පස්සේ මේ එනවනේ මේ මුළු පාර්ථ කරන කොපි කරලා කෙලින්ම අතනට දෙන්න. අපි මේකට දාමුකෝ මේ ඔකේ page එකට. මුළු එකම කොපි කරලා අපිට දෙන්න පුළුවන් මම මෙතනම දෙන්න. මේ මේ page එකේම මම දානවා heading එකක් other pages කියලා. अदर पेजेस के लिए दाले वाले ना मैं अनऑर्डर्ड लिस्ट का अंदर आला के लिस्ट आइटम तूने अंदर आ गया ना पीछे तूने कट लिंक कराने नहीं आने लिस्ट आइटम तूने अंदर आ गया एक आप अभी ला इच्छा एक ऐसे में मैं लिंक कर देना है हम पूरा href equal m2.html එකක් හඳනම් මෙතන page 2 කියලා ඒකම copy කරලා m1 ඕන ඊට පස්සේ අපි අර දිග page එක ඕන second m1 එකයි long page එකයි ඕන hello hello හරි ඔකේ පේජ් 1 පේජ් 1 පේජ් 3 කියලා මම දාන්න නැත්නම් 1 2 3 කියලා කොහොමද දැම්මත් කමන්න පිළිවෙලට ඒක අපි දාගත්තේ නැහැ නේ මග්ග 1 2 3 කියලා දාන්න මේකට m1 දෙන්නම් මේකට m2 දෙන්නම් අනිත් එක මොකක්ද my lengthy page.html හරි ඒක දාන්න දැන් මේ ඇවිල්ලා මේ මන් දැම්මේ මොකේද m3 එකේ තමයි මේ දැම්මේ m3 කෝඩ් එකේ ඊළඟට මම මේකේ ඕපන් කරගන්න ඕන අනිත් එක තමයි මේකම මම කොපි කරලා ගන්න ලේසියි මේ ටිකම අරගෙන මම මේ ටිකම දානවා m3 එකෙන් දැන් m2 එකෙන් දාගන්න මේ ටිකම දානවා m2 page එකේ राइट क्लिक ओपन विद ब्रैकेट्स उसका लिंक स्ट्रक्चरिंग राइट क्लिक right click open with brackets එතන මේකෙත් මම අර විදිහටම අර link තුන දාගන්නවා sky blue page එකේ ඒ කියන අපි තුනට මම ඔන්න link එක දාගන්නවා other pages කියලා ඊට පස්සේ ආය මේක close කරලා මේකෙත් දාගන්නවා මොකද්ද my lengthy page ඕකෙත් දාගන්නවා අර link තුන දැන් ඇත්තටම මේ එකම තැන තියෙද්දි තමයි මේක මෙහෙම දෙන්න පුළුවන් මේක රිලේටිව් රෙෆරන්සින් එක තැන තියෙද්දි මේ විදිහට දෙන්න පුළුවන් ඒ කියන්නේ ඔක්කොම ෆයිල් එක තැනක නම් තියෙන හැබැයි එහෙම තියෙන්නේ නැහැ ප්‍රායෝගිකව ඔක්කොම ෆයිල් එකම තැන තියෙන්නේ නැත ඒ වෙනස් වෙන්න පුළුවන් හරිද වෙනස් වෙන්න පුළුවන් දැන් මේකේ වුණා රිෆ්‍රෙෂ් කරාම page 1 මේක ඇවිල්ලා m1 m1 අපි දැම්මේ නැද්ද m1 දාගෙන නැහැ නේද M1 M1 මෙයා M1 කරමුනේ. කාම error එකක් කියලා. M1. M1 කියන yellow color එක M2 මේක blue මේක red color. දර pages තුනක් හරි. පාට තුනයි අපි එකම content එක දිනින්න මෙතන. පාට විතරයි වෙනස් වෙන්නේ. බලන කෙනෙකුට හිතනවා නිකන් පාට තුනක් වෙනවා කියලා. ඇත්තටම පිටු තුනක් මේක. නිකන් මේක ඇත්තටම ඉතින් මෙහෙම හිතුවම පාවිච්චි කරන්න පුළුවන් themes දාන්න නේද? වෙබ් පේජ් එකට තමන් කැමති තීම් එකක් yellow තීම් එක දාගන්න. ඇත්තටම වෙබ් පිටු තුනක්
yellow theme එක දාගන්න blue theme එක ඒ වගේම ඊළඟට green theme එක විදිහට themes දාගන්න ඕන මේක ගැලපෙනවා හරි මේවා ඔක්කොම මොනවාද ඒකට මේවා සාමාන්‍ය links අපි ඒව ගැන තවදුරටත් ඉගෙන ගමු එතකොට link එකේ දෙන්න ඕන href කියලා මේ මේ list එක ඇතුළෙම දෙන්න ඕන නෑ හරි මම මේවා කරේ වැඩි දියුණු නිකන් අර ලස්සන පෙන්නන්න list එකක් විදියට එහෙම නැත්නම් list එකක් ඇතුළේ දෙන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ මොකද ඉස්සරහට අපි ඉගෙන ගන්නවා මේ list එකේ මේ දාන item නිකන් button වගේ පෙන්නන්න menu වගේ පෙන්නන්න එහෙනම් තමයි මම කොකටත් list එකක දැම්මේ list එකකම දාන්න ඕනේ නැහැ නිකන් ලිව්වත් වැඩ කරනවා හැබැයි file තුන හරියට දෙන්න ඕන මෙතන ඕනම ජාතිය file එකක් දෙන්නත් පුළුවන් හරි picture file එකක් දෙන්න පුළුවන් pdf file එකක් වෙන්න පුළුවන් මේ desktop එකේ තියෙන ඕන ජාතිය sql file එකක් picture file එකක් java file එකක් ඊළඟට excel file එකක් powerpoint file එකක් ඔය ඕන එකක් දෙන්න පුළුවන් හරි දැන් මම ඕන මේ මෙතන තියෙන මේ මේක දෙන්නද අනේ තියෙන සංදේශය 2.mov කියලා ඒකේ mov file එකක් එතකොට ඒක දෙන්න පුළුවන් එතකොට ඒක download වෙනවා mp4 වගේ එකක් නම් සාමාන්‍යයෙන් ඒකම play වෙනවා presentation for mp4 එකක් තියෙනවා ඒක ගන්න කොහොමද මෙතන මේක ඔන්න මම මේකට link එකක් දෙන්න mp4 වගේ සාමාන්‍ය page එකේම play වෙනවා එකකට මම දාන්නම් list item එකක් විදියට href සමානයි කියලා රේ mp4 ෆයිල් එක play movie කියලා දාන්නම්කො save කරනවා ඊට පස්සේ මේ 1 එක නෑ 2 එකේ 3 එකේ දෙක තියෙනවා 3 එකේ තියෙන play movie ගියාම දැක්කා හරි එක load වෙනවා හරි මේ ඒ MP4 page එකෙම load වෙනවා. ඒකයි ඒ එහෙම වෙන්නේ. දැන් ඔකට MOV දැම්මනම් PDF දැම්මනම් Excel දැම්මනම් download කරන්න අහනවා. හරි. MP3 දැම්ම download කරන්න අහනවා. PDF සමහර ඒවා view වෙනවා, සමහර ඒවා download කරන්න අහනවා. JPG නම් picture එකක් දැම්මොත් ඒක එතනම view වෙනවා. MOV PDF එක show කරන්නේ අර මේ අච්චුබොඩ් download කරන්න EduPub එකේ වගේ. ඔව්. ඒක මොසාර ලින්ක් එක ක්ලික් කරාම ගිහිල්ලා පෙන්නන්නේ ආ ඒ වට තියෙන PDF embedding කියන්නේ එක එක libraries තියෙනවා java script වලින් වගේ හදන ඒවා ඒ වගේ තමයි මේ page එක එතනම show කරන්නේ හරි ඒවා ඉස්සර අඩිගෙන යමු java script වගේ libraries තියෙනවා ඒ libraries වලින් තමයි ඒක ඇතුළෙම පෙන්නන්නේ නැත්තම් නිකම්ම PDF එක පෙන්නන දැන් PDF එක දාන්න පුළුවන් මේ තියෙන PDF එක දාන්නකෝ මම මේක තියෙනවා grade 6 not march release කියලා ඕක අරගෙන දැම්මම ඔහොමම පෙන්නනවා එච්චරයි මේකේ දැන් අලුත් list item එකක් විදිහට මම දානවා href equal කියලා අර file එකේ නම ඊට පස්සේ මේ closing tag එකේ ඇතුලේ එතන දානවා grade 6 not කියලා එතකොට ඒක පෙන්නනම මෙන්න තියෙන්නේ ඒක එතනම පෙන්නනවා අර එකම දේ මේකේදී අර මේ වටේට මේව එකක් එන්නේ නැහැ ඔගොල්ලෝ කියන්නේ මොනවද අර මේ PDF මේ PDF view එකක් අර EduPub එකේ වගේ එහෙම එන්නේ නැහැ නිකන් සාමාන්‍ය PDF විදියට ඒක load වෙනවා හරි ඒත් ඉතින් අවුලක් නැහැ නේ හැබැයි EduPub එකේ වගේ නිකන් embed විදියට පෙන්වන්න පුළුවන් ඈ ඒක බැරි කමක් නැහැ අපි බලමු ඒක කරන්නේ කොහොමද කියලා iframe එකක් දීලාත් පුළුවන් ඒ වගේ ක්‍රම තියෙනවා ඉදිරියට අපි ඒක ඉගෙන ගමු හරි දැනට මේ links ටික දාලා pages ටික හදන්න pages ටික හදලා මට දෙන්න මේ තියෙන එකම තැන තියෙනවා නම් අපි දැන් බලමු ඊළඟට විවිධ තැන් වල තියෙනවා නම් කොහොමද කරන්නේ කියලා ගැටලුවක් වෙනවා කියන්නේ තැන මාරු වුණොත් තියෙන තැන් මාරු වුණොත් කොහොමද ලින්ක්ස් දෙන්නේ එතකොට අපි සාපේක්ෂව හිතන්න ඕන දැන් මේ තැනට සාපේක්ෂව කොහෙද තියෙන්නේ අපි හිතමු අපි ඉන්නේ මේ තියෙන්නේ ඔන්න මෙතන ස්පෙෂලි මේ නෝට් එක දාලා තියෙන එකට සාපේක්ෂ පිහිටීම කියලා තියෙන එකේ ඔයාලා ඉස්සෙල්ලම කරන්න මෙන්න මෙහෙම දෙයක් කරන්න මේ තියෙන්නේ අපි හිතමු ඔයාලගේ ඩෙස්ක්ටොප් එක කියලා මේ නිල් පාටින් තියෙන්නේ ඩෙස්ක්ටොප් එකේ ඔයාලා හදන්න අනේ ඩෙස්ක්ටොප් එක නෙමෙයි නිල් පාටින් තියෙන්නේ ෆෝල්ඩර් එකක් කියලා හිතන්න ෆෝල්ඩරේ නම තමයි මේ සුදුවට දාලා තියෙන්නේ වෙබ් හරි එතකොට ඔයාගේ ඩෙස්ක්ටොප් එකේ තියෙනවා වෙබ් කියලා ෆෝල්ඩර් එකක් මේ වෙබ් කියන ෆෝල්ඩර් එකේ හරි මේ වෙබ් කියන ෆෝල්ඩර් එක ඇතුලේ තියෙනවා තව ෆෝල්ඩර් තුනක් ඒ තමයි pages images www කියන ෆෝල්ඩර්ස් තුන
web kiyala folder ekak hadanna desktop eke e web folder ekak athule thawa folders thunak hadanna pages www e wage me images kiyala images athule thawa folder ekak hadanna cdf images athule thawa ekak hadanna cdf kiyala images athule thawa folder ekak hadanna cdf kiyala hari images athule thama cdf thiyenne එතර pages තියෙනවා www තියෙනවා images තියෙනවා images ඇතුලේ තමයි cdf කියන්නේ ඊට පස්සේ www ඇතුලේ තියෙනවා test කියලා folder එක. එතන folders ඔක්කොම කීයක්ද නේද web ඇතුලේ තියෙනවා folders 1 2 3 මේ දෙක ඇතුලේ දෙකක් ඉන්න 4 5ක් තියෙනවා. හරි. ඒ වගේ තියෙනවා files මේ තියෙන files pages ඇතුලේ තියෙනවා mp3 file එකක්. ඔයගොල්ලන්ගේ computer එකකින් mp3 එකක් හොයලා search කරලා pages ඇතුලට දාන්න. CDF ඇතුලේ තියෙන තව MP3 ෆයිල් එකක්. එතකොට මේ images ඇතුලේ තියෙනවා JPG ෆයිල් එකක්, picture ෆයිල් එකක්. 2.jpg කියලා. web ඇතුලේ තියෙනවා HTML එකකුයි JPG ෆයිල් එකකුයි. එතකොට www ඇතුලේ තියෙනවා HTML එකකුයි PNG ෆයිල් එකක් තියෙනවා test ඇතුලේ. හරි. මේ setup එක ඉස්සෙල්ලාම හදාගන්න මේ folder setup එක ඉස්සෙල්ලාම හදාගන්න හරියට බලන්න. තේරෙන්නේ නැත්නම් අහන්න ඕන. හරියටම බලලා හදාගන්න මම හැමෝටම පෙන්නන්න කියලා කියනවා. එතන මේ જાති ෆයිල් හොයා ගන්නවා png තියෙනවනේ jpg තියෙනවනේ mp3 තියෙනවනේ html හදා ගන්න පුළුවන් අනිත් තුන හොයලා දාන්න උත්තර ඩවුන්ලෝඩ් කරලා දාන්න හරි ඉක්මනින් හදා ගන්න මේ සෙටප් එක හරි ඒ සතුරට pages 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 එකේ 4.mp4 ද තියෙන mp4 එකක් වන්දිද තියෙන pages MP3 yeah? 4.mp command එකම දැන් උග රීඩින් කරන්න එපා ඉතින් හරි ඔකේ www ඇතුලට යන්න හරි ඒකේ test එක තියෙනවා test එක ඇතුලට යන්න ඒක තියෙනවා 1.png හරි ඒකත් හරි එතකොට www එකෙන් එලියට යන්න එකක් උඩට ගියන හරි එතකොට දැන් ඔය ෆේ තියෙනවනේ තුන folders තුනක් තියෙන එකෙක් තව file දෙකක් තියෙනවනේ ඒ ටික දාලා නැහැ. hello.html එකයි. genu eliye nikan empty. eliye තියෙනවනේ file දෙකක්. මම දාලා තියෙන hello.html එකයි 1.jpg එකයි web folder එක ඇතුලේ. ඒක දාලා නැහැ. මනුද හරි ජාවිරු share කරන්න මම. මනුදගේ එක තියෙනවා 1.jpg hello.html තියෙනවා මේ දෙක දාලා. මේ දෙක දාලා තිබ්බේ නැහැ කලින්. images ඇතුලට යන්න. හරි cdf ඇතුලට යන්න. ඒක තියෙනවනේ mp3 හරි back end. pages hari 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 www test test hari okay again discord master eka neme danno ne png eka danno 1.png eka rename karaganna hari ehema ne dunne javiru hari share karala denne hari javiru e tika hari folder satula podak penna hari cdf hari okay hari den ona structure ekak tiyena back end www right api podiyanna ona etara www eke tiyena abc eka open karaganna www ethulata gihilla eka right click kala open karaganna wage coding tool ekin mokak hari tiyena hari code liyana tool ekin eka open karaganna hari eke tama den codes liyanne yanne right තව කවුද ඉන්නේ අනිත් අය හරි කියලා මම හිතනවා බාතිය තිහාන් හරි නේද ඔව් සෑදා ගත්තා එතකොට දැන් ඔන්න මුල් දෙක මම කියන්නම් ඊට පස්සේ ඉතුරු ඒවා කණියෙන් කියන්නවනේ මුල් දෙකෙන් මම අයිඩියා එක දෙනවා ඔයාලට දැන් මෙයා ඉන්නේ ABC නේ ABC කියන්නේ මෙයා මෙන්න මෙයා මේ ඉන්නේ ABC ABC ට අනිත් අය පේන විදිය තමයි අපි බලන්නේ. ඔය මේන එපිසෝඩ් එක මම පාට කරනවා. මේන ABC මේ ABC ට අනිත් අය පේන්නේ කොහමද කියන එක තමයි බලන්න ඕනේ. ABC ඉන්නේ www ඇතුලේ. එයාට පේනවා එයා ළඟ තියෙනවා test කියන folder එකක්. ඒ හින්දා තමයි මෙතන අපි කෙලින්ම ලිව්වේ ABC ට පේනවා test folder එකකට පේනවා. ABC ට පේනවා එයා ළඟ තියෙන test folder එක පේනවා. ඒක ඇතුළට ගියාම එයාට හම් වෙනවා 1.png මේක ඇතුළට ගියාම
टेस्ट එක ඇතුළට ගියාම යට අම්මන 1 2 PAB එහෙම තමයි සාපේක්ෂ පිහිටීම කියන්නේ. ඒ කියන්නේ ABD ට සාපේක්ෂව WWW folder එක ඇතුලේ තමයි ABC ඉන්නේ. ඒ folder ඇතුලේම ටෙස්ට් එකට පේන්න දින මේ. ඒ කියන්නේ කාමරයක් ඇතුලේ තව කාමරයක් තියෙනවා. දැන් මෙයා ඉන්නවා කාමරේ සාලි කියලා හිටමු අපි. මේ සාලි ඉන්නකොට සාලි ඇතුලේ තව පොඩි කාමරයක් පේනවා පේනවා වගේ ඒ තමයි ටෙස්ට් එක. ඔව් එතකොට එයා ටෙස්ට් දැක්කා ටෙස්ට් ඇතුලට එනවා. ටෙස්ට් දොර අරගෙන ටෙස්ට් ඇතුලට ගියාම ආ ටෙස්ට් ඇතුලේ ඉන්නවා වන්ද JPEG. ඔන්න සාපේක්ෂ පිහිටීම. පැහැදිලිද? හරි ඊළඟට දැන් එයා බලනවා දැන් ළඟපාත දැන් කවුද ඉන්නේ ටෙස්ට් කහිලිය හරි 1.page JPEG කිය එයාලා ඉවරයි ලින්ක් එකක් දාගත්තා ඊළඟට බලනවා දැන් මෙයා ඉන්නේ WW මෙතන දැන් මේ වෙන කවුරුත් නැහැ තමන් විතරයි ඉන්නේ මෙයා යනවා එලියට එලියට යනවා එලියට යන්නේ මෙහෙමයි double dot slash double dot වලින් කියන්නේ මෙයාගේ parent නැත්නම් මෙයාගෙන් එලියට දැන් ඇතුලේ ඉන්න කට්ටිය බැලුවනේ දැන් එළියට දොර අරගෙන එළියට යනවා එළියට ගියාට පස්සේ ආ එතකොට ඉන්න මෙන්න 1.jpg යව හම්බ වෙනවා මේ කියන්නේ double dot එළියට ගියාම 1.jpg හම්බ වෙනවා හරි තව කවුද හම්බ වෙන්නේ එළියට ගියාම මේ එළියට ගියාම තව හම්බ වෙනවා hello.html උත් හම්බ වෙනවා එතන මේ විදිහටම තමයි hello.html ලින්ක් කරන්නේ හරි දැන් මට ඕන පුතේ හරි දැන් ඔයාලා ලියන්න ABC HTML ඉඳන් hello 1.jpg 1.png 2.jpg 6. මෙයාට මෙතන ඉතල ඇදලා නැහැ 6.mp3 4.mp3 මේ ඔක්කොම ෆයිල් ඇක්සස් කරන්න අදාළව කෝඩ්ස් ටික ලියන්න බලන්න. ද ලින්ක් කීයක් තියෙනවද? මොන ලින්ක් කීයද? 1 2 3 4 5 6 ලින්ක් 6ක් ලියන්න. දෙකක් මම ලියලා දීලා තියෙනවා. एक वाला का नोट टेक विधि रम लिए ला ये देखा लिए ला बनाने पर ये देखा वैधा कर पाऊं इतुरु हाथर लिए अन्न बने इतमनी लिए ला पेन्ना नमट वैधा करना होती है इतनी हाथर देखा क्लियर आ गया ना देख कोमा कर दे इतनी हाथर हरि वैधा करना तुमने लिंक के कहाँ हरि हर तो एम टी का तीन फाइल हर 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 HREF के लिए आप लिंक के लोकेशन में क्या दान HREF को एक HREF के लिए लिंक का दान नो इतना नहीं HREF के लिए HREF से का दान लिंक का दान नो आगे लोकेशन में क्या दें 1.png तीन एक लांगे मने नहीं मुकुट तेरे को मैं की तीनों मधी लग तीनों टेस्ट अतुले और टेस्ट अतुले का मार दिए ने मुकाद टेस्ट अतुले दिए ने 1.png लियन बार एक सेव करन දැන් බලමු අපි ගිහිල්ලා බලමු ප්‍රීවියු කරලා පළවෙනි ලින්ක් එක වැඩද කියලා. නහරි ඔය වැඩ කරන්න හරි. ඒ වගේ අනිත් ටිකට ලියන්න ඕන නේද? එකයිනේ තාම. සර් මගේ මේ ඒ ක්ලික් කරාම පිච්චර් එක වැඩ නැහැ කියලා පෙන්නනවා. ඔව් ඒක තමයි. කෝඩ් එක බලමු. මේ කාගේද?
මනුද්ද සබාති නබඩේ මනුද්දගේ ටෙස්ට් 1 එක හරි ඊළඟ එකක් 1.jp හරි lo.html හරි හතර පහ වැරදි නේද මනුද්ද හතර පහ එළියට ගියාට පස්සේනේ ටෙස්ට් හම්බෙන්නේ එතකොට එකක් එළියට ගිහිලා තමයි ටෙස්ට් එක එළියට යන්නේ කෝඩ් එක ලියලා නැහැ මොකද කියන්නේ ටෙස්ට් එකට කලින් එන්න ඕන ඩබල් ඩොට් ස්ලෑෂ් ආ ඔව් එළියට යන්නේ නැහැ එළියට ගියාට පස්සේනේ හම්බෙන්නේ කොහොම අනිත් එක්කන බාතිය ෂෙයාර් කරන්න හරි ඔයාගේ පුතේ හරි ටෙස්ට් එක හරිනේ පළවෙනි එක හරි වුණාට ඊළඟ ඒවා ටිකටම ලින්ක්ස් වැඩ කරන්න ඉතින් ආ ඕකෙත් දැන් නැහැනේ පොඩේ පොඩේ ඔයාගේ www test ඇතුලේ 1.png නැත්නම් කො ෆෝල්ඩර් ස්ට්‍රක්චර් test ඇතුලේ 1.png තියෙනවද ඔව්සර් තියෙනවා පොඩා view වලට යන view එකෙන් extension එක දාන්න view එකට කියලා file name extension එක දාගන්න නැත්නම් right click කරලා properties and file එක फाइल नॉट फाउंड के लिए नहीं तीन ये फाइल लगा नहीं था हर ये तो ना तीनों ने वन डॉट पीएनजी बैक के क्रॉस कैंसल कोड देख रहे हैं एबीसी का दली भी हुए हाँ वो यार की फाइल लगा एबीसी डॉट एचटीएमएल डॉट एचटीएमएल है फाइल लगे ना एक ना एक्सटेंशन ने का मटे इतना बढ़िया वो लगती है ना एक्सटेंशन ने का शो कराना वाला view extension view menu එකකින් extension එක දාගන්න view tab එකෙන් හරි ඔය දැන් දැක්කනේ එතකොට double extension නැතිලා තියෙනවා හරි එතකොට එකක් අයින් වෙන්න ඕන ඒ ඒවා එක ප්‍රශ්න test dot එකට ඇතුළට යන්න බෑ test එක ඇතුළට යන්න මේක double extension ඔය කියන්නේ මේක 1.png.png ඉතින් ඒක නෑ කියන එක සාධාරණ වෙන්නේ පුතේ extension එක ඔයා manually දාලා තේරුණාද ඔක්කලා දින වැඩද පාටි ඔව් සර් ඒක සාධාරණයි හරි මනුදගේ මොකද්ද දැන් ප්‍රශ්නේ මනුද කෝ වැඩ නැහැ කියපිට අපෝ ෂෙයා කරන්න කො මනුද මොකද්ද වැඩ නැත්තේ හරි ඕක නැහැනේ මනුද කියන්නේ හතර පහ වැඩ කරන්න කියන්නේ කො බලන්න කෝඩ් එක test double dot test 2.jpg ko yanna balana test athura ko test o test athule neme ne diye double dot kiyano ekak piti passara yanna ko aaye thing oy patla wage ne den habara karagena awa e para ne ekak piti passara yanna ne test neme den oya therum ganna daruwo ඔයා ඉන්නේ ටෙස්ට් ෆෝල්ඩර් එකේ. එකෙන් එකක් පිටිපස්සට යනවා කියන්නේ www. ආ යන්න ඒකට. හරි ඒකට ගියාට පස්සේ දැන් ඔයා මේ කෝඩ් එක ලියන්නේ මෙන්න මෙයාට. මෙයාට නම් පේනවා මෙන්න මේ ටෙස්ට් ඉන්නවා. දැන් ඔයා මේකෙනුත් තව එකක් යනවා. තව එකක් යනවා කියන්නේ වෙබ් වලට යනවා. පිටිපස්සට යනවා කියන්නේ. ඕතනින් නෙවෙයි. නෑ ඒක නෙවෙයිනේ. රූට් එකට නෑ වෙබ් එකට. හරි කමක් නෑ. එතන එහෙම ආව වෙලාවට. ඉතින් ඔය වෙබ් එකට ආවම ඉන්න අනිත් අය කවුද? ආ දැන් ඔයාට ඔව් එතන ආවම ඉන්නවා එක්කෙනෙක් 1.jpg. එයාට කෝඩ් එක වාලියලා තියෙනවනේ ඒක හරියට. එයාට පේන 1. ඒකට වාලියලා තියෙනවා. ඊළඟට එයාට පේනවා hello.html. ඩොට් එකක් උදා දෙනවා වැඩිපුර. ඒක වැරදි නේ. ඒ hello.html. ඩොට් නෙමෙයි. hello.html එච්චරයි. හරි. එතකොට දෙන්නයි. ඊතල තව මොනවද පේන්නේ? කොහොම බලන්න යන්න ෆෝල්ඩර් එක. තව ඔයාට පේන්නේ මේ ෆෝල්ඩර්ස් දැන් නේ. images ෆෝල්ඩරේ, pages ෆෝල්ඩරේ. www තමයි පේන්නේ. දැන් ඔය ආවේ www නේද? එහෙනම් images folder එකේ දෙනවා නම් නේ. Images ඇතුළේ යන්න බලන්න. හරි, ඒ images ඇතුළේ තමයි 2.jpg තියෙන්නේ. එහෙනම් මේක මොකද්ද වෙන්නේ? Images. මොකද test? ඔව්, test එකක් නෙවෙයි තේරුණාද මම කියපේ. ඔව් සර්. තේරුම් අරන් කරන්නේ නිකන් වුණා කියන්නේ බා. තේරුම් නැත්තම් බෑ. Images හරියට folder එකේ නම ගන්න capital symbol ඇතුව. capital i නේද තිබ්බේ? නැක්කේ කැපිටල් ආ ඉමේජස් වල දාලා තියෙනවා. හරි ඒ ඉමේජස් ඇතුළේ තමයි 2 තියෙන්නේ. ඒතකොට ඒ එන්න ඇවිල්ලා හිතන්න ඕනේ. ඉමේජස් ඇතුළේ තමයි 2 තියෙන්නේ. හරි ඒ ඉමේජස් ඇතුළේ ඇවිල්ලා ඒකේ 2 CDF ඇතුළේ ගියාට පස්සේ තමයි MP3 එක තියෙන්නේ. එහෙනම් ඩබල් ඩොට් එන්න ඕන එකක් එළියට එන්න ඕන ආවට පස්සේ ඉමේජස් හම්බ වෙනවා. ඉමේජස් ආවට පස්සේ තමයි CDF හම්බ වෙන්නේ.
ACDF ඇතුලේ තමයි MP3 එක තියෙන්නේ. ඒතර කොහමද එන්න ඕන අන්තිමේක? මේක එන්න ඕන කොහමද? මේකේ මුලට එන්න ඕන නේද? /images/cdf. මං කියනවට නම් දාන්න එපා මට පස්සෙන් ඉන්න බෑ. /cdf ද? ඩබල් ඩොට් කරපිට cdf හම්බෙනවද? ඩබල් ඩොට් කරපිට cdf තියෙන images ඇතුලේ? කොකෝ ගිහිල්ලා බලන්න. ඔය තියෙන්නේ. Images ඇතුලේ cdf තියෙන්නේ මේ මේ ඉමේජස් ඇතුලේ CDF තියෙනවා එහෙනම් මෙතන දෙන්න ඕනත් එහෙම තමයි ඩබල් ඩොට් කරාට එකක් එළියට ආවට පස්සේ ඉමේජස් ඇතුලේ CDF කොහොමද ඒක දෙන්නේ ඩබල් ඩොට් ස්ලෑෂ් ඊට පස්සේ ඉමේජස් ස්ලෑෂ් CDF ස්ලෑෂ් ඩබල් ඩොට් ස්ලෑෂ් ඉමේජස් ස්ලෑෂ් CDF ස්ලෑෂ් එහෙම දෙන්න ඕන හරියට පාත් කියන්න පුළුවන් වෙන්න ඕන හරි ඩබල් ඩොට් ස්ලෑෂ් ඉමේජස් ස්ලෑෂ් CDF ස්ලෑෂ් මොකද ෆෝල්ඩර්ස් දෙකක් ඇතුළට ගියාට පස්සේ තමයි මේක හම්බෙන්නේ නඳුන් මොකද්ද නඳුන් ප්‍රශ්නේ හරියද දැන් නඳුන්ගේ වැඩි නඳුන් හරියද කොබලන් මේක හරි දෙවෙනියට හරි තුන්වෙනි එක හරි හතරවෙනි එක හරි ඔව් හරි නඳුන් හරි මම කෝඩ්ස් පෙන්නන්න නම් ලියා ගන්න. ලියලා නැති අය දෙන්නම ලියා ගන්න හදා ගන්න. ඉමේජස් ඇතුලේ තමයි CDF තියෙන එක තමයි මම කිව්වේ. ඒක පේජස් ඇතුලේ තමයි 4MP3 තියෙන්නේ. හරි. එතකොට ඕකේ ස්ක්‍රීන්ෂොට් එකක් දා ගන්න. අපි ඊළඟ දවසේ කතා කරමු ඇබ්සොලියුට් රෙෆරන්සින් සහ තව මේක තව ප්‍රැක්ටිස් කරන්න ඕන මම නම් කියන්නේ තාම මදි. තව ටිකක් ප්‍රැක්ටිස් කරන්න ඕන. ස්ක්‍රීන්ෂොට් එකක් දාගන්න අපි ඊතර ටික ලබන සතියේදී කතා කරමු එම්න හැමෝටම ඔව් මොකද්ද පුතේ අර අර දිනේක පේන හරි හරි ගියානේ නේද ඔව් ඕකේ නම් ලබන සතියේ ඊතර ටික කතා කරමු ගුඩ් නයිට් ගුඩ් නයිට් සර් තෑන්කියු සර් ගුඩ් නයිට් සර් තෑන්කියු සර්